දේවදානයේ වීඩියෝ එකේ තුන්වෙනි කොටස ඔයාලත් එක්ක හම්බෙන්නේ. අපි මේ කොටස ඉවර වෙනකන් ඔයාලා ශ්‍රවණය කරන්න. මේකේ තියෙන බුදුන් වන්දනාව හා කිරි ඉතුරු වන්න දෙවියන්ට ආරාධනා කරන ටික. අපි මේ හදාගත් දානේ හැලිය මෙහෙම පූජාව තියෙන එතන තියලා පොල් කටු තුනක් තියලා ඒක උඩ මේ පොල් කුඩු දාලා ඒක උඩින් තමයි තියලා තියෙන්නේ. දැන් අපි බලමු සුවඳ දුම් අල්ලලා මේ ප්‍රදේශය ඔක්කොම සුවඳවත් කරලා එහෙම තමයි දෙවියන්ට ආරාධනා කරන්න බුදුන් වැඳලා. අර කනට කපනවා කියලා සාධු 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 නමෝ නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා වේරමණී සික්ඛාපදං කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සාධු සාධු. හොඳයි. අපි සියලු දෙනාම එකට එක්ව තුන්දෙනේ සුළු මහා ගුණයක් සිහිපත් කරලා වන්දනා කරමු. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සාධු සාධු සාධු. හොඳයි, මේ සත්පුරුෂත්ව පින්වතුන් භාග්‍යවතුන් වහන්සේ උදෙසා ඉතාමත් ගෞරවයෙන් භක්තියෙන් පිරිසිදුව පිළියෙල කරා වූ මේ මල් පහන් මොරුදුම් සිල්පැන් ආහාර පළතුරු රස කැවිලි ආදී කොට මේ සියලුම පූජාවන් භාග්‍යවතුන් වහන්සේට බුද්ධ පූජාවක් කොට පූජා කරමි. පූජා වේවා, පූජා වේවා, පූජාම වේවා කියලා හිතින් හිතාන මේ සියලු පූජාවන් පූජා කිරීම සඳහා පූජා ආරාධනාව කරන්න මා කිව්වාට පසුව නිවේදයාමි සම්බුද්ධං නිවේදයාමි සම්බුද්ධං වීතරාගං මහා මුනිං වීතරාගං මහා මුනිං නිවන්තයාමි සුගතං නිවන්තයාමි සුගතං ලෝකදිට්ඨං නරාසභං ලෝකදිට්ඨං නරාසභං යාවතා භගවා ලෝකේ යාවතා භගවා ලෝකේ තිට්ඨෙය්‍ය තව ශාසනං තිට්ඨෙය්‍ය තව ශාසනං තාවතා පතිගණ්හාතු තාවතා පතිගණ්හාතු පූජා ලෝකානුකම්පයා පූජා ලෝකානුකම්පයා ඝනසාරප්පදිත්තේන ඝනසාරප්පදිත්තේන දීපේන සමදන්තිනා දීපේන සමදන්තිනා ත්‍රිලෝක දීපං සම්බුද්ධං ත්‍රිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං පූජයාමි තමෝනුදං වර්ණ ගන්ධ ගුණෝපේතං වර්ණ ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතිං ඒතං කුසුම සන්තතිං. පූජයාමි මුනින්දස්ස. පූජයාමි මුනින්දස්ස. සිරිපාද සරෝරුහේ. සිරිපාද සරෝරුහේ. පූජේමි බුද්ධං කුසුමේන නේන. පූජේමි බුද්ධං කුසුමේන. පුඤ්ඤේන මේ තේන ලභාමි මොක්ඛං. ලභාමි. පුප්පම්මිලා යාති යතා ඉදම් මේ. කායෝ තථා යාති විනාස භාවං. සුගන්ධිකාය වදනං. සුගන්ධිකාය වදනං. අනන්ත ගුණ ගන්ධිනා. අනන්ත ගුණ සුගන්ධිනාහං ගන්ධේන. පූජයාමි තථාගතං. පූජයාමි තථාගතං. සුගන්ධං සීතලං කප්පං. සුගන්ධං සීතලං පසන්න මధుරං සුභං. මధుරං පානීය මේතං භගවා. පානීය මේතං භගවා. පතිගණ්හාතු මුත්තමං. පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ. අධිවාසේතු නෝ භන්තේ. භෝජනං පරිකප්පිතං. භෝජනං පරිකප්පිතං. අනුකම්පං උපාදාය. අනුකම්පං උපාදාය. පතිගණ්හාතු මුත්තමං. පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ. අධිවාසේතු නෝ භන්තේ. අජ්ජකම් පරිකප්පිතං. අජ්ජකම් පරිකප්පිතං. අනුකම්පං උපාදාය. අනුකම්පං උපාදාය. පතිගණ්හාතු මුත්තමං. පතිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ. අධිවාසේතු නෝ භන්තේ. පලාපලං පරිකප්පිතං. අනුකම්පං උපාදාය. අනුකම්පං උපාදාය. පතිගණ්හාතු මුත්තමං. සාදු සාදු. හොඳයි. අපි සියලු දෙනාම එක්ව තුන්වන් සමා කිරීමේ සිට ප්‍රාර්ථනා ගාථා දහම් ගාථාවන් එකට සජ්ජායනා කරමු. කායේන වාචා චිත්තේන පමාදේන මයා ගතං අච්චයං කම්මේ භන්තේ පඤ්ඤා තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා ගතං කම්මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා ගතං අච්චයං කම්මේ සංඝ සුපටිපන්න අනුත්තර. එත්තාවතා ච අම්මේහි සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සබ්බතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානප්පත්තියා. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා අයියා පහන් වැඩිපුර තිබ්බනේ එකක් දෙන්නකෝ මට සපුරු පත්තු කරගන්න එක. තුන් පාරක් කලන්න වෙයිද දන්නේ නෑනේ. තුන් පාරක් කලන්න ඕනේ. අර ගල උඩ වාඩි වෙන්න. මේ පැත්ත බලයි. තියනවා පොත දහම. ටික ඔක්කොම ගත්තා. උඩට අල්ලන්න අත පිට ගන්න නැතුව දැන් පොල් කටු පිච්චිලා ඉවරයි දැන්. පොල් කටු දාලා තියෙන හතක්. මෞලි මාලාලංකృత පාදපත්තේ තුණු නාථ දේවතාන් වහන්සේ ඔබ වහන්සේට ආත්මවල ගන්නා වූ සිසුන් කෝටියක් සියලු දෙවි දේවතාවුන් සමග කපුට ආම්බුල පණමින් පුද කරන ලද්දා වූ අදත් මේ කුසුමාසන මස්තික වැඩම පෙර මණ්ඩලයට පැමිණියා වූ මේ ආතුරින්ගේ සකල දෝෂාන්ධකාරයන් දුරු කර දීම පිණිසත් සියලු අභිමතාර්ථයන් සඵල කර දීම පිණිසත් කරුණාවෙන් මෙම රංගස්ථානයට වැඩ වදාරන සේක්වා. සකල ලෝක ශාසනාරක්ෂිතෝ කෘරතර යක්ෂ රක්ෂානි බය පෙන්චක්‍රාවුත වෛකුණ්ඨ ප්‍රාසාදිත පාරිත සොම්මුත් ශ්‍රී විෂ්ණු දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ සහාය පිරිවර ගන්නා වූ තිත්තුන් කෝටියක් සියලු දෙවි දේවතාවුන් සමග කපුරු තාම්බූල පණමින් පුද කරන ලද්දා වූ මේ කුසුමාසන මස්තිකයට වැඩමුවා. මෙරග මණ්ඩලයට පැමිණියා වූමේ ආතුරින්ගේ සකල දෝෂාන්ධකාරයන් දුරු කර දීම පිණිසත් සියලු අභිමතාර්ථයන් සඵල කර දීම පිණිසත් කරුණාවෙන් මෙම රංගස්ථානයට වැඩ වදාරන සේක්වා. අනේක දෙවගණ රාජ හංසමානා වූ ලෝකාභිනාථ උතුම් වූ කතරගම කන්ද ස්වාමි දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ සහාය පිරිවර ගන්නා වූ තිත්තුන් කෝටියක් සියලු දෙවි දේවතාවුන් සමග කපුරු තාම්බූල පණමින් පුද කරන ලද්දා වූ අදත් මේ කුසුමාසන මස්තිකයට වැඩමවා මෙරග මණ්ඩලයට පැමිණියා වූමේ ආතුරින්ගේ සියලු දෝෂ අන්ධකාරයන් දුරු කර දීම පිණිසත් සියලු අභිමතාර්ථයන් සඵල කර දීම පිණිසත් කරුණාවෙන් මෙම රංගස්ථානයට. බලානුභාවයෙන් නොයෙක් සුන්දරීන් පිරිවරාගෙන අඳුන්ගිරි පර්වත මුදුන් වී සක් දෙවි රජු දුන් වරමින් මෙනර ලොව දෙතිස් මුදුරු ජනපද ලෝක උපදුරු වසංගතක සාධුවන් කිරීමට සමර්ථ වූ සිද්ධ දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ සහාය පිරිවර ගන්නා වූ සිත්තුන් බෝධිසත්ව දේවතාවුන් සමග කපුරු තාම්බූල බණමින් පුද කරන ලද්දා වූ ලක්ෂ්මී මහගණ මැද්දට වැඩමවා පෙරක මන්දිරයට පැමිණියා වූ ඥාතුන්ගේ සකල දෝෂාන්ධකාරයන් දුරු කර දීම පිණිසත් සියලු අභිමතාර්ථයන් සඵල කර දීම පිණිසත් කරුණාවෙන් මෙම රංගස්ථානයට වැඩ වදාරන සේක්වා. කිරිමුටේ ලිපෙජන් කිරිමුටේ ලිපෙජන් අරගෙන නැගෙනහිර පැත්ත බලාගෙන හිටියා. මං හිතන්නේ දර ටික එකතු කරලා තියෙන්නේ. දැන් උදේ උදේ දෙන්නක නැගෙනහිර බලන්න එපා. පොඩියා. මේ නැගෙනහිර. අපි පොඩි අපි මේ උසා දාන මිස් කරන්නේ නෑනේ කොහෙවත්. කිසිම තැනක දාන මිස් කරන්නේ නෑ. බලන් යනකොට උඹ තමයි දේවදරුවා බං. අනිවාර්යෙන් හැම දානකම ඉන්නවා මං බං. කතා කරන්න බැරිද? ආ එහෙනම් තා ආ එහෙනම් තව අද හවස බෑ මට එන්නේ. දෙයියන් ඕන දුම. ඈ? ඔව් දෙයියන් ඕන නාම ගන්න. මං ඒක පොඩ්ඩක් ඔය මේ නුවර බලලා කියන්න. ඔව් තාම නෑනේ. තාම ගෙන්නුවේ නෑ. දේව මණ්ඩලය ආවට පස්සේ තමයි බාර ගන්න ඕනේ. මණ්ඩප බැඳලා. පසු ආන් 10කට මේ ශ්‍රී ලංකාවත් මුළු මහත් දඹදිව දිවෙන් හතරක් 18 දේශයක් මුහුදු කර දිය වලල්ලා බුද්ධ ශාසනයක් සතර දේවාලයක් යාතින් දිවස්ලා බලා වැඩ වදාරන්නා වූ මතු බුදු වන ශ්‍රී විශ්ව දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ සංඝ දිව්‍ය දේව නාරයන්න් වහන්සේ වන්නා වූ ශ්‍රී මත් ශ්‍රී විශ්ව දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ අසුර වංශෝද්භූතෝ වෛකුණ්ඨ වාසස්ථානයේ ගුරු වාහනාරූಢ මතු බුදු වන දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ මෙම කලියුග වරසි රඩ විෂ්ණූන් වහන්සේ මුළු විෂ්ණූන් වහන්සේ දෙමළ විෂ්ණූන් වහන්සේ මහා විෂ්ණූන් වහන්සේ ශ්‍රී විෂ්ණූන් වහන්සේ මේ ආදී නාමයන්ගෙන් ප්‍රසිද්ධ වන්නා වූ ඔබ දෙවියන් වහන්සේ සතරවන කලියුග වර්ෂයේ මත්ස්‍ය කුරුම වරාහ සිංහ චාමන පරශුරාම කෘෂ්ණ බුද්ධ.